හෙලෝ! ඉතින් ඔන්න සතියක විරාමයකට පස්සේ මං ඔයාලා ගාවට ආවා අලුත් වීඩියෝ එකක් අරගෙන. මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් නැති කියලා. ඉතින් අද උදේම මම නැගිටලා මේ මොනවාද හදන්නේ කියලා ඔයාලට පේනවද? ඔව්! මං ඉතාලියේ ඉඳගෙන chicken meatballs හදනවා. ඔයාලා දන්නවද ඇයි මම එහෙම කිව්වේ කියලා? මොකද ඉතාලියේ chicken meatballs හොයාගන්න නම් නැහැ. ඉතින් ඉතාලියේ කොහේවත්ම හොයාගන්න නැති එකම එක තැනක තියෙනවා. ඒ තමයි ඉතාලියේ තියෙන IKEA එකේ. ඉතින් ලංකාවේ ජීවත් වෙන ඔයාලට නම් Kiehl's meatballs, Elephant House meatballs ඔන්න ඔය වගේ එක බ්‍රෑන්ඩ්ස් වලින් meatballs ගන්න පුළුවන්නේ. ඉතින් මෙහෙනම් chicken meatballs වගේ හොයාගන්න කොහොමදත් නැහැ. ඒකෙන්ද මම හනිකට අනිවාර්යෙන්ම යන්න ඕනේ බ්‍රේෂියා නගරයේ තියෙන IKEA එකට මෙන්න මේ meatballs ගන්න. ඉතින් අද ලස්සන සෙනසුරාදා දවසක්. මම මේ උදේම කෑම උයලා ලෑස්ති වෙලා ඉන්නේ මොකද දවල් වෙලා අපි ටිකක් එළියට යන හින්දා. තව ස්පෙෂල් දෙයක් කියන්න ඕනේ. ඒ තමයි මම වෙනදට නම් මේ වීඩියෝස් වලට වොයිස් ඕවර් එක කරන්නේ මහ පාන්දරට. ඒ වුණාට අද පොඩ්ඩක් වෙලාව මට හොයාගන්න බැරි වෙච්ච හින්දා මේ උදේ වරුවක තමයි වොයිස් ඕවර් එක කරන්නේ. ඉතින් බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ඔයාලට අපේ සුදු පුතාගේ සද්ද බද්දත් ඇහි. ඒකට ඉතින් පොඩ්ඩක් සමා වෙන්න ඕනේ. මොකද ඉතින් දවස පුරාවටම දැන් එයා ඇහැල්ලා ඉන්නේ හින්දා ටිකක් එයාගේ සද්ද එහෙම අපිට ඇහෙන්න පුළුවන් වොයිස් ඕවර් එකෙන්. ඔන්න ආවා අපේ සුදු පුතා. ඔයාලගේ සුදු පුතා ආවා මාත් එක්ක උදේට කෑම උයන්න. ඉතින් ඔයාලා දන්නවද අද මම මොනවද හදන්නේ කියලා? chicken meatballs කිරට මිරිසට හදලා ඒත් එක්කම කන්න අපි හදන්නේ රොටි, පොල් රොටි. පොල් රොටි chicken meatballs මිරිසට හදලා කොච්චර රහට තියේද නේද? Okay, so ciao, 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 ciao. ඉතින් meatballs එක හැදෙනකම් මට ඔයාලත් එක්ක දෙයක් ෂෙයා කරගන්න උවමනා වුණා. ඒ තමයි මේ දවස් ටිකේ මං හරියට කල්පනා කරනවා මං ආයෙමත් ඉදිරියට YouTube channel එක කරගෙන යනවද නැද්ද කියලා. මොකද මේ දැන් සුදු පුතාට තේරෙන වයසයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එයාත් එක්ක හැමතිස්සෙම ඉන්න ඕනේ. එයාගේ හැම ක්‍රියාකාරීකමක්ම තප්පරෙන් තප්පරයට එයාලා වෙනස් වෙනවා. ඉතින් මේ දේවල් නිරීක්ෂණය කරන්න, අවධානයෙන් මේ දේවල් වලට හිත යොමු කරන්න එයාත් එක්කම ඉන්න ඕනේ. එයාගේ වැඩම කරන්න ඕනේ. ඉතින් එයාට උදව් කරන්න ඕනේ. එයාගේ දේවල් ක්‍රියාකාරීකම් කරන්න. ඉතින් ඒකින්ද මම හැමතිස්සෙම හිතන්නේ මට ලැබෙන හැම තප්පරේම වටිනවා සුදු පුතත් එක්ක ඉන්න. ඉතින් සමහරක් වෙලාවට YouTube social media කරනකොට ඒවට කාලේ වැය වෙනවා වැඩි. ඒවත් එක්ක හිටියේ නැත්තම් ඒ දේවල් අපරාධ වෙනවා. ඉතින් ඔන්න ඔය හේතු හින්දා මම හැමතිස්සෙම හිතනවා මට next video එක කරනකොට දැන් වීඩියෝ කරා ඇති. මොකද ඒ time එක වීඩියෝ edit කරන්න, වීඩියෝ කරන්න, එතකොට voice over කරන්න, මේ හැම දෙයක්ම කරන්න. ඒකට සූදානම් වෙන්න. එතකොට ඔයාලගේ ආදරණීය comments වලට reply කරන්නත් ඕනේ. හැම දෙයක්ම කරන්න මට වෙලාව මදි. ඉතින් මම සුදු පුතාට දෙන වෙලාවෙන් යම්කිසි ප්‍රමාණයක් මේක වෙනුවෙනුත් වැය වෙන හින්දා මට ටිකක් ලෝභ හිතෙනවා හැමතිස්සෙම වගේ YouTube channel එක දිගටම කරන් යන්න.
ඒත් මං හැමතිස්සෙම හිතන්නේ මට ආදරය කරන ගොඩාක් දෙනා ඉන්නවා. මං හරි ආදරෙන් තමයි මේ YouTube channel එක පටන් ගත්තේ. මගේ ජීවිතේට ලොකු වෙනසක් ගෙනාපු, ආදරණීය වෙනසක් ගෙනාපු තැනට මං ගරු කරන්න ඕනේ. ඉතින් ඒකින්ද මං අද අන්තිම වීඩියෝ එක කියලා හිතන හැම මොහොතෙම මට හිතෙනවා නෑ ඊළඟ සතියේත් වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඉතින් ඔයාලා කමෙන්ට් කරන්නකෝ ඔයාලට පාළු හිතේද මං ගියොත් හැමදාටම වගේ YouTube channel එක නතර කරොත් ඔයාලට ඒක දැනේද කියන එක මට දැනගන්න ආසයි. ඉතින් මං දන්නවා ගොඩක් දෙනා ආදරෙන් මාත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් මං හිතනවා මේ චුට්ටක් මේ සුදු පුතා වැඩෙන කාලේ ටිකක් අමාරු වුණාට පස්සේ වෙනකොට ටිකක් ලේසි වෙන්නත් පුළුවන්, අමාරු වෙන්නත් පුළුවන්. ඉතින් කොහොම හරි කරන් යන්න තමයි මගේ උත්සාහය. ඉතින් ඔයාලගේ ආදරයත් හැම වෙලේම ලැබෙනවා නම් ඒක මට ලොකු හයියක්, හොඳ මොටිවේෂන් එකක් මට ඊළඟ වීඩියෝ එක කරන්න. ඉතින් ඔන්න 𝗵𝗂 රොටිසුයි හදලා ඉවරයි. කතාවෙන් කතාව මෙන්න මේ වගේ තමයි මගේ පොල් රොටි චිකන් 𝗵𝗂 එකයි දිස් වෙන්නේ. Mommy's gonna eat roti and meatballs curry. Sudipta wants roti. Amare? Sudipta wants roti. Do you want roti, Amare? Rahama rahai. Taw chutta kagiyama denna. ඇත්තටම රහම රහයි. පොල් රොටි එකයි චිකන් මීට්බෝල්ස් එකයි සැරට කෑවහම හරිම රහක් තමයි තියෙන්නේ. ඉතින් දැන් අපි ඔන්න සූදානම් වෙලා ඉන්නේ. සූදානම් වෙලා කියන්නේ දැන් අපි මේ යන ගමන් තමයි ඉන්නේ IKEA එකට. මං ඔයාලට මං හිතන්නේ මුලදී කිව්වා අපි අද IKEA එකට යන්න ඉන්නේ කියලා. ඔන්න ඉතින් සුදු පුතත් මහ මුදලාලි කෙනෙක් වගේ ඉන්නවා හොඳට. එයා එළියට යනකොට හරිම ආඩම්බරයි. හරිම ආසයි. ඒ වගේම ටිකක් ආඩම්බර ලීලාවක් ගන්නවා එළියට යනකොට. ඔයාලට දකින්නවත් වගේ. ඉතින් දැන් මේ අපි දවල්ට කන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. උදේට පොල් රොටි කාලා දවල්ට කන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. දවල්ටත් අපි කන්නේ මොනවාද කියලා මේ බලන්නකෝ. දවල්ට අපි කන්නේ මේ මම කන්නේ වෙජි බෝල්ස්. ඉතින් මම ඔයාලට කිව්වේ IKEA එකේ විතරමයි මේ චිකන් මීට්බෝල්ස් නැත්නම් වෙජි බෝල්ස් ඕවා තියෙන්නේ. ඉතින් එයාලගේ සිග්නේචර් ඩිෂ් එකක් තමයි මේ දැන් මම කන්නේ. කන හදන්නේ. ඉතින් IKEA එකට ගියොත් අනිවාර්යයෙන්ම IKEA එකේ මේ බුෆේ ඒරියා එක try out කරන්න ඕනේ. මේක ටිකක් ස්පෙෂල් විදියට තමයි, ටිකක් ඇඩ්වාන්ස් විදියට තමයි මේකේ කොහොමද කියන්නේ ගෙවීම් කරන්න ඕනේ කෑමවලට. ඔයාලට දැන් දැක ගන්න පුළුවන් මෙන්න මේ ට්‍රේස් ඔක්කොම තියෙන කාට් එක මේ පොඩි පාක් කරන්න තියෙනවා. මෙන්න මේ වගේ තැනක්. මෙන්න මේ වගේ පාක් කරලා තියෙන්නේ. ඒ තියෙන කෑම හැම බඩුවකගම මිල ඔක්කොම ඒකට ඔටෝමැටිකලි එයාලා ස්කෑන් කරලා මේ ගන්නවා. ඉතින් එහෙම තමයි පේමන්ට් එක කරන් තියෙන්නේ. කිසිම human being කෙනෙක් ඉන්ටරැක්ෂන් එකක් නැහැ කෙනෙක් එක්ක. human interaction එකක් නැහැ. ඉතින් automated. හරිම shock next level. ඉතින් මං හරි ආසයි වගේ ඇඩ්වාන්ස් දේවල් බලන්න, අත්හදා බලන්න. ඉතින් හස්බන්ඩ්ුත් එහෙමයි. ඉතින් මේ දැන් අපි සූදානම් වෙලා ඉන්නේ ගත්ත කෑම වේල රස විඳින්න. ඉතින් සුදු පුතා නම් අපි මේ ටික අරන් එනකොට අම්මාචිටත් එක්ක අරන් එනකොට සුදු පුතා නම් එයාගේ කෑම එක කාලා ඉවරයි. ඉතින් දැන් අපි තමයි කන්න ඉතුරු වෙලා ඉන්නේ.
අපේ අම්මා නම් හරිම ආසාවෙන් ඉන්නේ. එයා යුරෝප් හරි කොහේ හරි රටකට ගියත් සිංගප්පූ ගියත් අනිවාර්යයෙන්ම IKEA යන්න හරිම ආසයි. ඉතින් ඇත්තම කියනවා නම් මගේ කලින් IKEA වීඩියෝස් වල ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා තිබ්බා. මට මතකයි අදටත් මෙයා මොනවාද මේ කියන්නේ IKEA නෙමේ IKEA කියලා. ඉතින් ඇත්තෙන්ම කියනවා නම් දේවල් අපි නොදැනුවත සමහරක් වෙලාවට විවේචනය කරනකොට ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මොකද හේතුව කියනවා නම් ඉතාලියේ ප්‍රොනවුන්සියේෂන්ස් වෙනස්. ඉතින් ඉතාලියේ ප්‍රොනවුන්සියේෂන් එක හැටියට IKEA කියලා තමයි කියවෙන්නේ. ඉතින් ලෝකෙම එක IKEA තමයි. ඔයාලා හැමදෙනාම නිවැරදි. හැබැයි ඉතාලියේ ප්‍රොනවුන්සියේෂන්ස් එක්ක මෙහි අය ඒක ආමන්ත්‍රණය කරන්නේ IKEA කියලා. ඉතින් ඒකයි මාත් ඒකට පුරුදු වෙලා IKEA කිව්වේ. නැත්නම් මමත් ඔය ඉස්සර සිංගප්පූ IKEA එකට එහෙම යනකොට IKEA කියලා තමයි කිව්වේ. මම සිංගප්පූ IKEA එකටත් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒකට IKEA කියලා තමයි කියන්නේ. මොකද අපේ තාත්තිත් රටින් ඉඳන් බඩු කියනකොට එයත් කියන්නේ IKEA එකෙන් බඩු ගත්තා හැම කියලා. හැබැයි ඉතාලියේ ප්‍රොනවුන්සියේෂන් එක අපි කියන්නේ IKEA කියලා. ඉතින් ඇත්තම කියනවා අපේ අම්මා හරිම එක්සයිටඩ් ඔයාලට පේනවත් වගේ. එයා ලංකාවට මොනවද ගන්න ගෙනියන්නේ කියලා තීරණය කරන ගමන් ඉන්නේ මොනවද බඩු මොන හරි දාන්න. ඉතින් මේ පේන්නේ මගේ ඩ්‍රීම් මිනි ලිටල් කිචන් එක. ඉතින් කවදා හරි අපි අපේම කියලා ගේකට ගිය දවසකට මෙන්න මේ වගේ කිචන් එකක් තමයි ඔයාලට දැක ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඒ වෙනකම් මං YouTube වීඩියෝස් කරයි කියලා ඔයාලගේ මොටිවේෂන් එකත් එක්ක ඔයාලගේ ආදරයත් එක්ක සුදු පුතාගේ උදව්වත් එක්ක මං හිතනවා කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් IKEA කියන්නේ මං කලින් වීඩියෝස් වලත් IKEA ගැන කරපු වීඩියෝස් හැම එකෙදිම මේ දේවල් ගැන සඳහන් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මම ලින්ක්ස් යට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මගේ කලින් IKEA shopping ගිය වීඩියෝස් කිහිපයක්ම තියෙනවා. මං ඒ ලින්ක්ස් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන්. මොකද IKEA එක කියන්නේ ලොකු ෆර්නිචර් හවුස්හෝල්ඩ් ස්ටෝර් එකක්. ඉතින් household goods තියෙන store එකක්. මං හරිම ආස well organized. මෙතනට ගියාම ඔයා අලුතෙන් ගෙදරක් හදනවා නම් හරි ඔයාගේ ගෙදර රීස්ටයිල් කරනවා නම් හරි මෙතනට ගියොත් ඔයාට ගොඩාක් අයිඩියාස් තියෙනවා ගන්න. ඒ වගේම තමයි හැමදේම පිළිවෙලට තියලා තියෙනවා. ස්ටෝරේජ් ඒ කියන්නේ අපි ඩ්‍රෝයර් අපි හිතමු අපි මේ ඩ්‍රෝයර් සෙට් එකක් ගත්තා කියලා. ඉතින් ඒ ඩ්‍රෝයර් සෙට් එක ගාවම තියෙනවා කොහොමද මොන වගේ ස්ටෝරේජ් බින්ස් ගන්න ඕනේ. එතකොට කොහොමද ඕගනයිස් කරන්න ඕනේ. ඔය ඔක්කොම හැමදේම ළඟ තියලා තියෙනවා. ඉතින් හරිම ලේසි අපිට අයිඩියා එකක් අරගෙන අපේ ගෙදර කොහොමද ස්ටයිල් කරගන්නේ කියන එක දැනගන්න. ඉතින් මම ස්පෙෂලි කලින් වීඩියෝස් වලත් කියලා තියෙනවා මම සාමාන්‍යයෙන් මාස 3කට සැරයක් වගේ IKEA එකට විසිට් එකක් දෙනවා. මොකද මම හවුස්වයිෆ් කෙනෙක් විදියට හරිම ආසයි ගෙදර ලස්සනට තියාගන්න. ඉතින් ගෙදර රීօර්ගනයිස් කරන්න, රීස්ටයිල් කරන්න, ඉතින් ඔය වගේ අයිඩියාස් ග්‍රැබ් කරගන්න මම අනිවාර්යයෙන්ම විසිට් එකක් දෙනවා IKEA එකට. මේ දේවල් ඒ කියන්නේ මාස 3කට සැරයක් පොඩි වෙනස්කම් වෙනවනේ. ස්ටෝර්ස් වල ඉතින් මේ දේවල් බලා ගන්න, පොඩි අයිඩියා එකක් ගන්න, ආයෙමත් මොටිවේට් වෙන්න ගෙදර ලස්සන කරන්න ඔන්න ඔය වගේ දේවල් වලට. ඉතින් IKEA එක ස්වීඩිෂ් කම්පැනි එකක්. ඉතින් ස්වීඩිෂ් කෑම බීම තමයි ඒකේ ඒගොල්ලන්ගේ කැෆටේරියා එකේ බුෆේරියා එකේ හැම තැනම තියෙන්නේ. මම මේ දැන් රහ ටී එකක් try කරන ගමන් තමයි ඉන්නේ. Ai, ciao. Ai. අන්න ඒක මට ඕනේ. I need that one. I need that one. Brother from another mother.
ඉතින් මෙතෙන්ට ගියොත් අනිවාර්යයෙන්ම හොඳ self control එකක් තියෙන්න ඕනේ. නැත්තම් අපිට IKEA එකම අරගෙන එන්න හිතෙනවා. ඉතින් හොඳ self control එකක් තියන් ඉන්න ඕනේ මෙතෙන්ට ගියාම. මොකද නැත්තම් ඉතින් හැමදේම ගන්න ආස හිතෙනවා. ඉතින් එච්චර සල්ලි නැහැනේ හැමදේම ගන්න තරම්. ඉතින් හොඳ self control එකක් තියෙන්න ඕනේ. අනික ගෙදර බඩු පුරව ගන්න බෑ අනවශ්‍ය ආකාරයෙන්. අවශ්‍ය දේ විතරක් ගන්න හොඳ self control එකකුත් තියෙන්න ඕනේ. අපේ අම්මට නම් ටිකක් පිස්සු හැදිලා වගේ ඉන්නේ. මොකද එයා හැමදාම දකින්න කරන්නේ නැහැ නේ. ඉතින් එයා හරි ආසයි එයාගේ ගෙදර ලස්සන කරගන්න දේවල් බලන ගමන් තමයි ඉන්නේ. ඔන්න කතාවෙන් කතාව අපි කැෂේ එක ගාවටත් ඇවිල්ලා තමයි ඉන්නේ. දැන් අපි පේමන්ට් එක කරලා මේ ඇවිල්ලා ඉන්නේ එළියට. එළියේ හොට් ඩොග් එකක් තියෙනවා. මං ආසම මම මෙතනට આવත් අනිවාර්යෙන් try කරනවා හොට් ඩොග් එක කාලා බලන්නකො මහත්තයා මොනවද අරන් ඇවිත් තියෙන්නේ කියලා දැන්. හාත්ති අපිට ගෙනාවා chicken meatballs. ඔන්න ඉතින් chicken meatballs එකක් ticked off restock කරගත්තා. දැන් මේ අපි ගෙදර යන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ටිකක් හවස් වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙනකම් වීඩියෝ එක බලන් හිටපු ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතියි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයාලා හැමදෙනාටම ආදරේ. චාෝ.